Hello guys, welcome back to my YouTube channel. It's me the Charlie by the way. අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ Photoshop එකේ tool bar වල තියෙන magic wand tool එක ගැන. ඉතින් ඔයාලා Photoshop open කරගත්තට පස්සේ ඔයාලගේ tool bar එක තියෙනවා වම් පැත්තෙන්. ඉතින් වම් පැත්තේ tool bar එකේ හතරවෙනියට අපිට magic wand tool එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි හතරවෙනි එක select කරද්දී අපිට එන්නේ quick selection tool එක. ඉතින් ඒක ඇතුලේ තමයි magic wand tool එක තියෙන්නේ. ඉතින් අපි magic wand tool එක select කරගන්න අපිට පුළුවන් මෙතන අපේ quick selection tool එක උඩ left long press එකක් දීගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඒක ඇතුලේ තියෙනවා තව object selection tool එක ඒ වගේම magic wand tool එක. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ quick selection tool එක උඩ right click එකක් දීලා select කරගන්න. ඒ වගේම අපිට පුළුවන් අපිට මේ shortcut key එක තියෙනවා W අකුර මේ selection tool වල. ඉතින් W අකුර එබුවාම selection tool active වෙනවා. ඉතින් ඒකිනුත් shift එකත් එක්ක W ඔබද්දී magic wand tool එකයි quick selection tool එකයි අනිත් එක object selection tool එකයි අතර මාරු වෙනවා. හරිද? හරි guys. ඉතින් ඒ වගේම තමයි කලින් වීඩියෝ එකේ මම ඔයාලට object selection tool එක ගැන කියලා දුන්නා. ඒ වගේම quick selection tool එක ගැන කියලා දුන්නා. ඉතින් ඒ ටික ඉගෙන ගන්න ඕන නම් ඒ වීඩියෝ එක ගිහලා බලන්න. ඒ වගේම අනිත් tool ටික මම වීඩියෝස් දාලා තියෙනවා. ඒවත් ගිහලා බලන්න. move tool එක, marquee tool එක, ඒ වගේම lasso tool එක ගැන. ඉතින් මේ දවස් ටිකේ අපි යන්නේ මේ tool bar එකේ තියෙන tools ගැන ඉගෙන ගන්න වීඩියෝ ටික. ඉතින් ඔයාලට මේ interface එක ගැන වීඩියෝ එකක් කරා. ඒ වගේම layers ගැන වීඩියෝ එකක් කරලා තිනවා. smart object ගැන වීඩියෝ එකක් කරලා තිනවා. ඉතින් ඒ දෙක අනිවාර්යෙන් බලන්න. මොකද edit කරද්දී ඒ දෙක අට වැදගත්. හරි අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේ example වලට මම මේ විදිහේ බලුකුක් එක්ක දාගත්තා. ඒ වගේම මෙන්න මේ විදිහේ turbine එකක් දාගත්තා. හරි. ඉතින් ඉස්සෙල්ලම අපිට පුළුවන් මෙතනින් magic wand tool එක select කරගන්න. එහෙමත් නැත්නම් keyboard එකේ W key එක එබුවාමත් magic wand tool එක එනවා. හරි. ඉතින් දැන් මේ විදිහේ බල්ලෙක් ඉන්නවා. ඊට පස්සේ මට ඕනේ මෙයාව select කරගන්න. ඉතින් ඇත්තට මේ වෙලාවේ මේ magic wand tool එකේ මේ බල්ලෙක් වගේ කෙනෙක් select කරනවා කියන්නේ හරි අමාරු කේස් එකක්. කරන්න බෑ. ඉතින් අපිට ලේසිම විදිය තමයි මේ වටේ select කරගන්න එක. මොකද magic wand tool එකෙන් වෙන්නේ මම ඔයාලට example එකක් විදිහට පෙන්නන්නම්. මේ විදිහට click එකක් දුන්නාට පස්සේ එයා මේ image එකේ ඒ මේ දැන් මේ click කරපු හරිය තියෙන පාට තියෙන්නේ. ඒ පාටට සමාන පාටවල ටික select කරගන්න එක තමයි magic wand tool එකෙන් කරන්න. දැන් මම මේ white හරියට click එකක් දෙනවා. ඔයාලට පේනවා ඒ යන color එකට match වෙන ටික එයා මේ විදිහට select කරගන්නවා. හරිද? හරි. ඉතින් එතකොට දැන් මම මේ හරිය click එකක් දුන්නා. මේ ටික ඔක්කොම මේ විදිහට ඒ යන color එක, hue එක, luminous value එක තියෙන colors ටික එයා select කරගන්නවා. හරිද? දැන් මට මේ විදිහට select කරගන්න ඕනේ? නෑ. මට මේ ටික ඔක්කොම වටේ select කරගත්තා. ඊට පස්සේ invert කරා. invert කරාම මේ බල්ලව ලස්සනට එනවා. ඉතින් අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා මේ උඩ තියෙනවා අපි මොකක් හරි tool එකක් select කරගත්තාම මේ tool එකේ option bar එක. හරිද? ඉතින් මේ option bar එකේ ඉස්සෙල්ලාම මේ ටික තියෙනවා. ඉතින් මේ ටික ගැන කියලා දෙන්න ඕනේ නැහැ. හැම වීඩියෝ එකේම කියනවා ඒක. හරිද? මේ මෙතන තියෙන add to selection, subtract from selection, ඒ වගේම මෙතන තියෙනවා intersect with selection කියලා. ඉතින් මේ ටික ගැන ආයෙ අමුතුවෙන් කියලා දෙන්න දෙයක් නැහැ. හරි. මම මේක deselect කරගන්න. ඉතින් deselect කරගන්න selection එක ඔයාලට පුළුවන් keyboard එකේ control එකත් එක්ක D ඔබන්න. ඔන්න ඔය විදිහට. හරි. ඉතින් මෙතන තියෙනවා sample size කියලා. ඉතින් sample size එක කියන්නේ අපි සාමාන්‍යයෙන් use කරන්නේ point sample. නැත්තම් මේ විදිහේ 3x3 තියෙනවා 5x5 තියෙනවා. ඒ කියන්නේ අපි මෙහෙම click එකක් දුන්නම් කොච්චර වගේ ප්‍රමාණික color range එකක් අපිට select වෙන්න ඕනද කියන එක. ඊට පස්සේ තියෙන tolerance එක anti alias ගැන මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් ඒක දාගත්තට පස්සේ ඔයාලා මේ විදිහේ selection එකක් අරගෙන ගත්තට පස්සේ මේ edges වල නිකන් අර pixelated ගතියක් වගේ එනවා normal තියෙද්දි. ඉතින් මේක දැන් මම පොඩ්ඩක් ඒක smooth වෙලා හොඳ sharp එකට තියෙනවා. හරිද? ඉතින් ඒක on කරලා තියාගන්න. ඊට පස්සේ තියෙනවා මෙතන contiguous කියලා. ඉතින් අපි බලමු ඒ මොකක්ද කියලා. ඉතින් ඒක මේකෙදි පෙන්වන්න බෑ. මෙන්න මේ බල්ලව ගමු example එකකට. මම මේ selection එක deselect කරගන්න. හරි. දැන් මේ contiguous කියන එක off කරලා තියෙන්නේ. මම මෙන්න මේ හරියෙන් click එකක් දෙන්න. එතකොට ඔයාලට පේනවා මේ color එක තියෙන මේ image එකේ හැම තැනක්ම select වෙනවා. හරිද? මේ පේනවනේ.
ඒ බලලගේ මෙන්න මේ කලර් එක තියෙන අපි ක්ලික් කරපු තැන තියෙන කලර් එක තියෙන හැම තැනක්ම සිලෙක්ට් කරනවා. මම වෙන තැනක් ක්ලික් කරන්න. තේරෙනවද? මෙන්න මේ හැටි ක්ලික් කරා ඒ කලර් එක තියෙන හැම තැනම Photoshop එකෙන් සිලෙක්ට් කරලා දෙනවා. ඉතින් එහෙම ඕනේ නැහැ. එහෙම ඕනේ නැහැ කියලා හිතන්නකෝ. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මේ කන්ටිනියස් කියන එක ටික් කරන්න. එහෙම කරලා ක්ලික් එකක් දුන්නා. ඒ ක්ලික් කරන සාම්පල් එක විතරයි මේ විදියට සිලෙක්ට් වෙන්නේ. හරි. හරි. මම මේක ඩිසෙලෙක්ට් කරගන්නම්. හරි. දැන් අපි යන් අපේ කරන්න ඕන දෙයට. ඉතින් දැන් මට ඕනේ මේ ටික සිලෙක්ට් කරගන්න. හරිද? ඉතින් මේකේ කන්ටිනියස් ඔන් කරලා තියාගන්න. ඔන් කළා. මොකද ඔයා හිතන්න මේ විදිහේ කලර් එකක් දැන් මේ තියෙන්නේ මෙයාගේ මේ කණේ පාට කියන්නේ ඔයා හිතන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බා කියලා. මම දැන් මේක සිලෙක්ට් කරන්න ගියොත් එහෙම මේකත් එක්කම මෙන්න මෙහි ටිකත් එක්කම ඔක්කොම සිලෙක්ට් වෙලා එනවා. ඉතින් ඒ හින්දා මේ ඇත්තට මේ කැලේදී නම් මට මේක ඕනේ නැහැ. ඒ වුණාට මම කිව්වේ මේක ඔන් කරලා තියාගන්න ඉතින්. ඒ විදිහේ වෙලාවකට වැදගත්. හරිද? හරි. ඉතින් මම මෙතෙන්ට ක්ලික් එකක් දුන්නා. දුන්නාට පස්සේ මෙන්න මේ ටික විතරයි සිලෙක්ට් වුනේ. ඉතින් මට පුළුවන් මෙතෙන්ට මෙතන තියෙනවා add to selection එක ඒක දීලා මේ විදිහට තව ටිකක් කොහොම add කරගෙන යන්න. ඒක එහෙන වාතයක් වෙනවනේ අනේ. ක්ලික් කර කර ඉන්න වෙනවා. ඉතින් මේකේ ඔක්කොටම මේ විදිහට. හරිද? ඉතින් ඒක හරියන වැඩක් නෙමෙයි. ඉතින් ඒකට තමයි අපි මේ tolerance කියන එක use කරන්නේ. ඉතින් tolerance එකෙන් අපිට පුළුවන් දැන් අපි හරියට මේ ක්ලික් කරොත් මේ කලර් එක විතරමනේ සිලෙක්ට් වෙන්නේ. ඉතින් tolerance එක වැඩි කරද්දී දැන් මම පෙන්නන්නම් tolerance එක මම පොඩ්ඩ වැඩි කරනවා. මේ විදිහට ක්ලික් කරද්දී අර අපිට අහුවෙන ඒරියා එක වැඩි. ඒ කලර් රේන්ජ් එක වැඩියෙන් පෙන්නනවා මේ. පේනවද? අපි ටොලරන්ස් එක වැඩි කරන්න අපේ මෙයා සිලෙක්ට් කරගන්න කලර් එක පොඩ්ඩ වැඩි වෙනවා. ඉතින් දැන් මේකෙදි මේ විදිහට මම 47ක් වගේ දෙන්නම්. ඔන්න. ඊට පස්සේ ආයෙ මම දෙන්නම් 58ක්. ඊපස්සේ ආයෙ මම දෙන්නම් 68ක්. ඒකේ වෙනසක් වුණේ නැහැ. 80ක් 86ක් විතර දෙමු. පහ. හොඳටම අවිල්ලා තියෙන්නේ මෙන්න මේ හැටි පොඩ්ඩක් තියෙනවා. ඉතින් තව පොඩ්ඩක් වැඩි කරලා බලමු. වැඩේ වෙයිද කියලා. තව පොඩ්ඩක් වැඩි කරගමු. අන්න හරි. ඉතින් මම ටොලරන්ස් එක 100ට දාලා මේක කරේ. ඉතින් 100ට දාද්දි මේ විදිහට ගානට මට ආවා. ඉතින් ටොලරන්ස් එක අඩු වෙද්දි දැන් ඔයාලට තේරෙනවා අර සිලෙක්ට් කරගන්න කලර් රේන්ජ් එක අඩු වෙනවා කියන එක. දැන් මම මේක ඩිසෙලෙක්ට් කරගන්නම්. control D. හරි. ඉතින් මේ විදිහට තමයි වෙන්නේ. ඔන්න ආයෙ ටොලරන්ස් එක 9 තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඔයාලට දැන් තේරුණා මොකද්ද සීන් එක කියලා. හරිද? ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියලා දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ක්ලික් එකක් දාලා සිලෙක්ෂන් එකක් වුණාට පස්සේ ඔයාලට මේකට තව කැලලක් ඇඩ් කරන්න ඕන නම් මෙතන add to selection තියෙනවා. ඊට පස්සේ මේ විදිහට ක්ලික් එකක් දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මේක ඉද්දි add to selection ඔබන්නම ඕනේ නැහැ. ඔයාලට පුළුවන් keyboard එකේ shift key එක ඔබන්න. එතකොට පේනවා වගේ magic wand tool එකේ ධන ලකුණක් වැටෙනවා. එතකොට ඒක ඔබාගෙනත් ඔයාලට මේ විදිහට add කරන්න පුළුවන්. ඒ වගේම අඩු කරන්න ඕන නම් මෙතන තියෙනවා subtract from selection කියලා. ඒකට ක්ලික් එකක් දෙන්න. ක්ලික් එකක් දෙන්න. එතකොට මේ විදිහට අඩු වෙනවා. හරිද? ඉතින් ඒකටත් ඔයාලට මෙතනම ක්ලික් කර කර ඉන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ alt key එක තියෙනවා. alt key එක ඔබාගෙන මේ විදිහට ඒක අඩු කරගන්න. හරිද? හරි. ඉතින් දැන් අපි මේකේ මොකද්ද කරන්න? යාමයාව සිලෙක්ට් කරගන්න. හරිද? මේක ID සිලෙක්ට් කරගන්න. ඉතින් අපි කලින් බැලුවා ටොලරන්ස් එක 100 වාගේ දාලා තියෙද්දි අපිට වැඩේ හරියටම වෙනවා. ඔව් 99 වගේ තියමු. ක්ලික් එකක් දෙමු. හරි. මේ විදිහට ගානට මේ වැඩේ වුණා. ඉතින් මෙතනදී අපිට පුළුවන් දැන් මේ විදිහේ සිලෙක්ෂන් එකක් ගත්තට පස්සේ මේකට මෙතන පල්ලෙහා තියෙනවා add layer mask කියලා. ඉතින් ඒකත් දාලා අපේ සිලෙක්ෂන් එක කපා ගන්න. හැබැයි ඔයා මතක තියාගන්න ඔයාට ඕනේ බල්ලව. හැබැයි ඔයා සිලෙක්ට් කරේ බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මේ වෙලාවේදී ඔයා layer mask එකක් දැම්මොත් මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකට තමයි layer mask එක වැටෙන්නේ. ඉතින් මම බෑක් කරගන්නම් keyboard එක control Z. ඉතින් ඔයාට ඕනේ බල්ලව. මොකද කරන්නේ? ඔයාලට පුළුවන් image එකට right click එකක් දීලා මෙතන තියෙනවා select inverse කියලා. එතකොට වෙන්නේ මේ ටික නෙමෙයි මේ අතුරු ටික තමයි select වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට layer mask එකක් දාගන්න. එහෙමත් නැත්නම් ඔයා හිතන්නකෝ ඔයාට මේ ඔයාට කහ ටික delete කරලා දාන්න ඕනේ කියලා. ඔයාට පුළුවන් මේ layers වල layer panel එකේ තියෙනවා මේ ඉබ්බාට click එකක් දීලා අයින් කරගත්තා. ඊට පස්සේ අපි යන් අර කලින් තිබ්බ විදිහටම ඊට පස්සේ දැන් මේ background එක select වෙලා තියෙන්නේ keyboard එක delete key එක click කරන්න ඔන්න ඔය විදිහට delete වෙනවා. හරිද? ඉතින් මේ වෙලාවේ මම layer mask එකක් දාලා පෙන්නන්නම්. මේ විදිහට දාගත්තා.
add layer mask එකක් දැම්ම ඔන්න layer mask එකක් ආවා. හරිද? ඉතින් ඒ වගේම ඔයාලා දන්නා හැම වීඩියෝ එකකම කියලා දෙනවා. මෙතන තියෙනවා select and mask කියලා යන්න ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ අර මේ ඔයාලට පේනවා වටේ මේ බෝඩ් එක එජ් එක ඉතින් එජ් එක ස්මූත් කරගන්න එතකොට ෆෙදර් එක කොහොමද කන්ට්‍රාස්ට් එක කොහොමද තියෙන්න ඕනේ අරවා මේවා ටික තියෙනවා ඉතින් ඒ ටික ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ විදියට ඉතින් මේ විදියට ගත්ත එකට මම ඔයාලට දාලා පෙන්නන්නම් බෑග්ග්‍රවුන්ඩ් එකක් මම අලුත් ලේයර් එකක් ගන්නවා ඒක මේ විදියට පල්ලෙහාට අද ගන්නවා අපේ ඉමේජ් ලේයර් එකෙන් ඊට පස්සේ මම මේකේ පේන්ට් බකට් එකට ගිහිල්ලා මේකට දාන්නම් මේ වගේ පාටක් දාලා පෙන්නන්න හරි ඉතින් ඔයාලට පේනවා ලස්සනට අපේ බල්ලව කැපිලා ඇවිල්ලා තියෙනවා ඉතින් අපි මේ මැජික් වොන්ඩ් ටූල් එක යූස් කරද්දී මේ උඩ තියෙන ඔප්ෂන්ස් ටික හරි වැදගත් ඉතින් ඔයාලා දැන් දන්නවා ඉතින් මේකේ ගොඩක්ම වැදගත් දේවල් තමයි මේ ටොලරන්ස් එකයි මේ කන්ටිගුවස් කියන එකයි ඉතින් මේ පොයින්ට් සාම්පල් කියන එක සාමාන්‍යයෙන් ඒක තමයි අපි ඩිෆෝල්ට් හැම වෙලේම වගේ යූස් කරන්නේ සාම්පල් සයිස් එකට ඉතින් මේක අනිවාර්යෙන් දාලා තියාගන්න නැත්නම් එජ් එක නිකන් පික්සලේටඩ් වෙලා වගේ තියෙයි හරිද හරි ඊට පස්සේ select subject ගැන ආයි කියලා දෙන්න දෙයක් නැහැ. මෙතන object selection එකෙත් select subject තියෙනවා. quick selection එකෙත් තියෙනවා. ඒ වගේම magic wand එකෙත් තියෙනවා. ඉතින් ඒක ඕනනම් මම කරලා පෙන්නන්න. මම මේ ටික back කරගන්න. අපි යන් මෙන්න මේ විදියට ඊට පස්සේ මම මෙතන selection එක deselect කරගත්තා. හරි. magic wand tool එක click කරා. ඉතින් අපි ඉස්සෙල්ලා කරේ මේ විදියට click කර කර add කරපු එකනේ. ඉතින් මෙතනදී මේ විදියට select subject කියන එක තියෙනවා. ඉතින් ඒකට click එකක් දුන්නාට පස්සේ image එකේ තියෙන subject එක ඔටෝම select වෙනවා. ඉතින් ආට තේරෙන්නේ නැහැ ඇයි ඒ කියලා. ඉතින් මේ option එක තියෙනවා. ඉතින් හැම tool එකේම ඉතින් ඒකේ one click එකකින් මේ විදියට subject එක select කරගන්න පුළුවන්. හරිද? ඉතින් දැන් ඔයාලා හිතන්න එපා. ඉතින් මේක තියෙනවා නම් මොන රෙද්දටද මේ magic font කියලා එකක් දාලා තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේ හැමදේම අපිට අවශ්‍ය වෙන වෙලාවල් තියෙනවා අපේ edit එකකදී. ඉතින් ඒකින්ද තමයි මේ විදියට tools add කරලා තියෙන්නේ. වැඩක් නැති ඒවා add කරලා නැහැ. ඔක්කොම අත්‍යවශ්‍ය දේවල් add කරලා තියෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ ඊළඟ example එකට යන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා turbine එකක්. ඉතින් මෙන්න මේ විදිය වගේ selection එකක් ගන්න හරිම ලේසි. මොකද ඔයාලට පේනවා colors දෙකයි තියෙන්නේ. මේ ටික නිල් අපිට turbine එක සුදු. ඉතින් මේ විදිය selection එකක් ගද්දී හරිම ලේසි. අපිට selection එක කරගන්න. ඉතින් මම magic wand එකට යනවා. මෙතන contiguous දීලා තියෙන්නේ. මම මෙතනට click කරා. මොකද වුනේ? මේ ටර්බයින් එකේ ටිකත් එක්ක සිලෙක්ට් වුණා. ඇත්තටම ඇයි එහෙම වුනේ කියලා පොඩි අයිඩියා එකක් තියෙනවද ඔයාලට? නෑනේ. හරි. එහෙම වෙලා තියෙන්නේ අපි මෙතන ටොලරන්ස් එක 99ට දාලා තියෙන හින්දා. ඒ කියන්නේ ලොකු කලර්ස් ප්‍රමාණයක් අල්ලගන්න හින්දා. ඉතින් එහෙම දාලා අපි මෙහෙම ක්ලික් එකක් දුන්නාට පස්සේ වෙන්නේ ඔයාලට පේනවා මේ ඉමේජ් එකේ මේ පල්ලෙහා හරිය වගේ නිකන් අපේ හිව් එක එතකොට කලර්ස් ටිකක් ලා වෙලා ගිහින් තිනවා. ඉතින් ඒ කලර්ස් අහුවෙන හැම තැනක්ම මේ විදියට මෙයා සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒ හින්දා ටොලරන්ස් එක පොඩ්ඩක් අඩු කරලා තියාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ටොලරන්ස් එක එහෙට මෙහෙට චේන්ජ් කර කර බලන්න ඔයාගේ ඉමේජ් එකට කොහොමද ඒක ගැලපෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට ටොලරන්ස් එක අඩු කරනවා. ඊට පස්සේ මේක ඩීසෙලෙක්ට් කරගන්නවා. අපි දැන් 32ට වගේ දෙමු ටොලරන්ස් එක 32ට වගේ දීලා ක්ලික් එකක් දෙමු. ඉතින් හොඳට සිලෙක්ට් වුණා. ඊට පස්සේ දැන් මේ ටික විතරයි සිලෙක්ට් වුනේ. ඉතින් මේ ඊටු ටිකත් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඒකට මට පුළුවන් මෙතනින් add to selection එක දීලා මේ ටිකත් මේ විදියට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ඕනනම් keyboard එකේ delete key එක ඔබලා අයින් කරලා දාන්න. එහෙමත් නැත්නම් ආයෙ මම back කරගන්නවා control z මෙතනින් add layer mask එකක් දෙන්න. ඉතින් add layer mask එකක් දුන්නාම මොකද උනේ? අපේ turbine එක තමයි නැති වෙන්නේ. ඉතින් ඇයි ඒ? අපි select කරලා තිබ්බේ මේ blue area එක. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මෙතන right click එකක් දීලා select inverse කරන්න. එතකොට blue area එක නෙමෙයි ඒකට opposite area එක තමයි select වෙන්නේ මේ විදිහට. ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් මෙතනින් add layer mask කියන එක. ඉතින් ඔයාලට පේනවා සුපිරියට වැඩේ වෙලා තියෙනවා. ඒ වගේම පොඩි තැනක් මම මෙතන මිස් වෙලා තියෙනවා. මම ඒක පෙන්නන්නම්. මම මේක back කරනවා. back කරලා image එක zoom කරනවා navigate එකකින්. ඉතින් ඔයාලා දන්නවා navigate එක කොහොමද ගන්න කියලා. දන්නේ නැත්නම් window වලට යන්න. පල්ලෙහා තියෙනවා navigate කියලා. ඒක උඩ click එකක් දෙන්න. ඉතින් ඒ වගේම මෙතන තියෙනවා navigate එක zoom කරන්න, resize කරන්න තියෙන buttons දෙක. ඒ වගේම මේ zoom slide එකකින් පුළුවන් එහෙට මෙහෙට කරන්න. ඉතින් මම මේ පල්ලෙහාට යන්නම් ටිකක්. මේ ගානට වගේ යනවා.
මෙන්න මෙහෙම zoom කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන පොඩි කැල්ලක් අහුවෙලා නැහැ කියලා. ඉතින් මට මේ කැල්ලත් මේකට ඇඩ් කරගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මම සිලෙක්ට් කරගෙන ඉන්නේ වටේ නිල් පාට හරිය නෙමෙයි. මම මෙතන සිලෙක්ට් කරගෙන ඉන්නේ මේ ඇතුලේ හරිය. ඉතින් ඒ කියන්නේ මට මේ ඇතුලේකෙන් අඩු වෙන්න තමයි ඕනේ. ඉතින් මම මේක මේ විදිහට zoom කරගන්නවා. zoom කරගෙන ඇඩ් කරගන්න ඕනේ. මම add to selection දෙනවා. මෙතන tolerance එක මම 10 9ට වගේ දෙන්න. ඊළඟ මේ විදිහට පොඩි ක්ලික් එකක් දෙන්න. ඔන්න හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ කැල්ල මේක වුණා. මෙන්න මේ විදිහට අපේ සිලෙක්ෂන් එක ආවා. හරිද? ඉතින් මේ විදිහට ඔයාලට අර පොඩ්ඩක් එහෙට මෙහෙට වෙන තැන් ටික shape එකේ හදා ගන්න පුළුවන්. ඉතින් මම මේකට layer mask එකක් දෙන්නම් මේ විදිහට. දීලා ඔයාලට පෙන්නන්නම් background එක කොහොමද ලස්සනට remove වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම මතක තියාගන්න ඔය selection එකක් ගත්තාට පස්සේ මේ edges ටික හදාගන්න select and mask එකට ගිහිල්ලා ඔයාලට ඕන විදිහට ලස්සනට හදාගන්න. ඉතින් මම මෙතෙන්ට තව layer එකක් දෙනවා. ඒක පල්ලෙහාට අදිනවා. paint bucket එකක් ගන්නවා. මේකට දෙමු ආයේ blue color එක මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට යටට කලර් එකක් දාගත්තට පස්සේ හොඳටම මේ edges ටික හොඳට smooth එකට select වෙලා අයින් වෙලා තියෙනවා. ඉතින් magic wand tool එකෙන් අපිට ඔය විදිහේ selection එකක් කරගන්න පුළුවන්. ඉතින් පට්ට වටිනවා. use කරලා බලන්න. ඒ වගේම ඔන්න අදට මේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් අපිට බලන්න තියෙන්නේ මේ crop tool එකේ එන tool set එක. ඉතින් ඒකේ තියෙනවා වෙන ගොඩක්. අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් ඒ ටික. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දෙන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. ඒ වගේම channel එක අලුතින් පටන් ගත්තේ. ඉතින් ගොඩක් දේවල් මේකේ ඔයාලට කියලා දෙනවා. ඒ හින්දා අපිට subscribe කරලා අපිටත් support එකක් දෙන්න. ඒ වගේම ඔයාලටත් full support එකක් දෙනවා. ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් ඉගෙන ගන්න. මොකද videos වලට views තියෙනවා. views තිබ්බට subscribe නෑ, like නෑ. ඉතින් මහන්සි වෙලා හදන්නේ. වටිනාකමක් දෙන්න අනිවාර්යයෙන්ම. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. peace out.